පෙරදිග මුතු ඇට යයි මේ ලෝකේ සිරිබර සිරි ලංකා. පෙරදිග මුතු ඇට යයි මේ ලෝකේ සිරිබර සිරි ලංකා. ජනිත වූ සැම බිම පොළොවේ නිති ආඩම්බර විය යුතු වේ. දෑ කුල බේදී ආගම් බාද හැරදා එකමුතු වී සමගිව පේළි සැදී හැරදා එකමුතු වී සමගිව පේළි සැදී. දිවිදී රකිමු අපේ ලංකා. දුව එකේ පන්තියේ කිව්වා. ඉතින් ඇත්තටම තෝරගත්තේ ගීතය ගොඩක් අමාරු ගීතයක්. හොඳට ගායනා කරා. ඔයා හොඳයි ගායනා කරා. ඉතින් මේ මම සුබ පතනවා තරඟයේ ඉදිරියට යන්න ලැබෙන්න කියලා සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාට මේ වගේ අමාරු ගීතයක් මං හිතන්නේ අපේ දැන් ඔය වැඩිහිටියන්ට වුණත් ගායන්න ටිකක් අමාරුයි. ඉතින් මේ පුංචි දුව ඒ අභියෝගය මං හිතන්නේ බාරගත්තා කියලා හිතා ගන්න පුළුවන්. ලොකු අභියෝගයක් අරගෙන මේ ගීතය හොඳ ගීතයක්. මේ ඇත්තටම ලංකාවේ තියෙන ඉතා ලංකාවේ අග්‍රගණ්‍ය ගායිකාවක් කලාශූරී ලතා වල්පොලයන් විසින් ගායනා කරපු මේ අසීරු ගීතය මේ දුව ගායනා කරා. ඉතින් සන්තෝෂයි, මමත් ඇත්තටම පෞද්ගලිකව සන්තෝෂ වෙනවා. මං ඔයාට සුබ පතනවා. චූටි චූටි තරඟකාරියක් අපිට පේනවා තරඟයට ඉදිරිපත් වෙලා මේ පැත්තට එනවා. එහෙනම් අපි බලමු ඇයගේ දක්ෂතාවයන් හැකියාවන් කොයි ආකාරයෙන්ද කියලා. හොඳයි. චූටිම චූටි තරඟකාරියක් තමයි මේ ළඟට ඉදිරිපත් වෙලා තියෙන්නේ. චූටි දුවගේ නම කියන්න බලන්න අපිට. ඩිලක්ෂි නවෝදයා. හොඳයි. ඩිලක්ෂි නවෝදයා අපිට ඇහුණ ලස්සනම ලස්සන සින්දුවක් කියනවා. අපි සින්දුවේ චූටි කෑල්ලක් කියලා පෙන්නමුද? පෙරදිග මුතු ඇට යයි මේ ලෝකේ සිරිබර සිරි ලංකා. බොම්බුල ප්‍රදේශයේ දක්ෂයන් සොයා යන ගමනේ මේ ඉදිරිපත් වුණේ තවත් ඒ වගේම සුපිරි තරඟකාරියක්. ඉතින් මේ තරඟාවලියේ ඊළඟ තරඟ වටයට යන්න ඈටත් හැකියාවක් ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා..